ප්‍රිවියත්! සීතල දෙසැම්බර් මාසේ තවත් ලස්සන සීතලම සීතල දවසක් අද. ඉතින් දෙසැම්බර් මාසෙ කියන්නේ හරිම ලස්සන මාසයක්. ඉතින් රුසියාවට නම් මේ දවස්වල හිම වැටෙන කාලේ. ඒ වගේම උත්සව මාසයක්. ඉතින් අද දෙසැම්බර් මාසේ 13 වෙනිදා. දෙසැම්බර් මාසේ 13 වෙනිදා කියන්නේ මට නම් විශේෂ දවසක්. අද මගේ බර්ත්ඩේ එක. ඉතින් වෙනද වගේම අදත් මගේ බර්ත්ඩේ එක හරිම කාම් විදිහට සෙලිබ්‍රේට් කරන්න තමයි ප්ලෑන් කරගෙන ඉන්නේ. ඉතින් අද සතියේ දවසක් නිසා හස්බන්ඩ් ඔෆිස් යන දවසක්. ඉතින් වෙනද වගේම උදේ නැගිටලා හස්බන්ඩ් බ්‍රෙක්ෆාස්ට් එක ලන්ච් එක හදලා මට උදේට කන්න කිරිබත් හදන්න ගමන් තමයි මේ ඉන්නේ. ඉතින් කිරිබත් හදලා පැන් ගිලම්පස එක බුදු පූජාව තියලා බුදුන් වැඳලා දවස පටන් ගන්න තමයි මම මේ සූදානම් වෙන්නේ. කිරිබත් එකට කෝණිත්ස බැදුමකුත් තිබුණොත් කොහොමද නේද? ඉතින් කෝණිත්ස බැදුමකුත් හදන්න තමයි මම මේ ලෑස්තිය. මට මේ කෝණිත්ස ලංකාවේ ඉඳලා රුසියාවට ආපු මගේ ක්ලාස් එකකින් ඉගෙන ගත්ත ළමයෙක් කෙනෙකුට අරගෙන ආපු කෝණිත්ස වගේක්. ඉතින් මම අද එකෙන් කෝණිත්ස බැදුමකුත් හදනවා. ඉතින් කිරිබත් එක ඉදනට පස්සේ මම බුද්ධ පූජාව ලෑස්ති කරන්න තමයි සූදානම් වෙන්නේ. ඉතින් කිරිබත් සහ පැන් ගිලම්පස තියලා බුදුන් වැඳලා දවස පටන් ගන්න තමයි මේ මගේ ලෑස්තිය. මම පාටි දාලා යාළුවෝ එක්ක බර්ත්ඩේ එක සෙලිබ්‍රේට් කරන්න කැමති කෙනෙක් නෙවෙයි. ඒකට හේතුවක් නම් තියෙනවා. ඒකට හේතුව තමයි මටයි මගේ හස්බන්ඩ්යි දෙන්නම ඉන්නේ ඔක්කොම රෂියන් යාළුවෝ. ඉතින් හුඟක් අය දන්න දෙයක් තමයි රෂියන් අය කියන්නේ ගොඩක් බොන්න ඕන අය. ඉතින් යාළුවට පාටි එකකට ඉන්වයිට් කරාට පස්සේ ආපු වෙලේ ඉඳලා බොන එක තමයි කරන්නේ. ඉතින් මම මගේ ස්පෙෂල් ඩේ එක දවසේ මගේ බර්ත්ඩේ එක දවසේ ඒක ඇල්කොහොල් පාටියක් වෙනවට කැමති නැති නිසා තමයි මම මගේ කිසිම යාළුවෙක්ට ඉන්වයිට් කරන්නේ නැතුව හස්බන්ඩ් එක කාම් විදිහට මගේ බර්ත්ඩේ එක සෙලිබ්‍රේට් කරලා ඒ දවසේ එන්ජොයි කරන්නේ. මම ඊළඟට කේක් එකක් හදාන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් හරිම ලේසියෙන් ඉක්මනින් හදාගන්න පුළුවන් කේක් එකක් තමයි මම අද හදාන්නේ. ඉතින් අයිසිං නැතුව කන්න කැමති අයට මේ කේක් එක නම් ගොඩක් එන්ජොයි කරන්න පුළුවන් කේක් එකක්.
බේක් කරන්න නැතුව හරිම ලේසියෙන් පහසුවෙන් හදාගත්තු කේක් එක තමයි මේ තියෙන්නේ. ඉතින් මම ඊළඟට ලෑස්ති වෙන්නේ මගේ ඩිනර් ටේබල් එකට අවශ්‍ය කෑම ලෑස්ති කරන්න. ඉතින් ඒකට මම මුලින්ම සැලඩ්ස් වර්ග හදන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් රුසියාවේ ඕනම කෑම මේසයකට නැතුම බැරි දෙයක් තමයි සැලඩ්ස් වර්ග කියන්නේ. ඉතින් රෂියන් අය ගොඩාක්ම කැමති දෙයක් තමයි සැලඩ්ස් වර්ග. ඉතින් මම දැන් හදන්න ලෑස්ති වෙන්නේ රෂියන් සලාඩ් එකක්. ඉතින් ඒක මේ විදිහට තමයි හදාගෙන යන්නේ. මම දැන් හදන්න ලෑස්ති වෙන්නේ තවත් සැලඩ්ස් වර්ගයක්. ඉතින් මේක ග්‍රීක් සැලඩ් එකක්. ඉතින් මේකටත් රෂියන් අය ගොඩක් කැමති සැලඩ් එකක්. ඒ වගේම මේ සැලඩ් එකේ කලර්ෆුල් ගතිය වැඩි නිසා අපි කැම මේසෙට එකතු කරාම පස්සේ කැම මේසයත් ගොඩක් කලර්ෆුල් වෙන නිසා මම මේ සැලඩ් එකත් හදනවා කියලා හදන්න ගත්තා. සැලඩ්ස් වර්ග ටික හදලා ෆ්‍රිජ් එකට දාලා මම ඊළඟට පීට්සා එකක් හදන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් මම සොසේජ් පීට්ස් එකක් තමයි හදන්න කියලා ලෑස්ති වුණේ. ඉතින් මම කෑම හදන අතරේ හස්බන්ඩ් ඔෆිස් ඉඳලා ගෙදර එනකොට මට ෆ්ලවර් බොකේ එකක් අරන් ඇවිල්ලා තිබුණා. ඉතින් කෑම ඔක්කොම හදලා ඉවර කළා. ඉතින් ඩිනර් ටේබල් එක ලෑස්ති කරන්න තමයි ලෑස්ති. ඉතින් හස්බන්ඩ් ඔෆිස් එකේ ඉඳලා ගෙදර එන්න කලින් එයා සුෂි ඕඩර් කරලා තිබුණා. ඉතින් සුෂිත් වර්ග කිහිපයකින් එයා ඕඩර් කරලා තිබුණ නිසා ඉතින් ඩිනර් ටේබල් එකට ගොඩාක් කෑම ජාති එකතු වුණා. ඉතින් දැන් අපි කෑම කන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් ඩිනර් ටේබල් එක සූදානම් කරන ගමන් තමයි මම මේ ඉන්නේ. මම රෙඩි කරපු කෑමත් එක්ක මගේ ඩිනර් ටේබල් එක තියෙන්නේ මේ විදිහට. මේ තියෙන්නේ මම හදපු කේක් එක. ඒ වගේම මගේ ග්‍රීක් සලාඩ් එක, මගේ පීට්සා එක, රෂියන් සලාඩ් එක, ඒ වගේම හස්බන්ඩ් ඕඩර් කරපු සුෂි මේකට එකතු කරා. ඒ වගේම මගේ හස්බන්ඩ් මට දීපු ෆ්ලවර් බොකේ එකත් මෙතනින්ම මම තිබ්බා.
දැන් නම් ඉතින් හොඳටම බඩගිනි අපි කෑම කන්න තමයි හදාන්නේ. ඉතින් හස්බන්ඩ් නම් ඔෆිස් ගිහිලා ආවිලා වොෂ් එකක් එහෙම දාගෙන එයා මටත් කලින් කෑම කන්න පටන් අරන් තිබුණා. ඉතින් මාත් දැන් කන්න තමයි හදන්නේ. ඉතින් හැමදේම ලස්සනට රසට තිබුණා. කෑම කාලේ ඉවර කරලා මම ටේබල් එකස් කරන ගමන් තමයි ඉන්නේ. ඉතින් ඒ අතරේ මම යාළුවන්ට බර්ත්ඩේ එකට ඉන්වයිට් කරේ නැති වුණත් එයාලට මගේ බර්ත්ඩේ එක අමතක වෙලා තිබුණා. ඉතින් මගේ තවත් යාළුවෙක් මට එවපු බොකේ එකක් තමයි මේ තියෙන්නේ. ඉතින් ඒ වගේ මගේ හැමෝම යාළුවා මට විශ් කරා මගේ බර්ත්ඩේ එකට. ඉතින් හරියම සතුටින් ගෙවුණු ලස්සන දවසක් මේ විදිහට ඉවර කරනවා. ඉතින් මගේ වීඩියෝ එක බලපු ඔයාලා හැමෝටම ගොඩාක් ආදරෙයි.